සැනසීමට හා ජ්‍යොතිෂ කටයුතු සඳහා තරුපති චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා ඕල් බටන් එක ප්‍රෙස් කරලා දිගටම රැඳෙන්න. සුබ දවසක් වේවා. මගේ චැනල් එක නරඹන සියලුම ප්‍රේක්ෂක ප්‍රේක්ෂිකාවන් අවසරයි. මගේ චැනල් එක ඔයගොල්ලෝ දන්නවා ඇති තරුපති ජ්‍යොතිෂ කටයුතු කාරණා දැන ගැනීමට මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා දිගටම රැඳෙන්න කියලා මං ආරාධනා කරනවා. ඉතින් මෙම වර්ෂයේ අවසානයේ සිදුවෙන ග්‍රහ මාරුවක් ගැන කතා කරන්නයි මම ඔයගොල්ලන්ට මෙම වීඩියෝ එක ගෙනාවේ. මේ සුවිශේෂී ග්‍රහ මාරුව සිදුවෙන්නේ ගුරු ග්‍රහයාගේ. ගුරු ග්‍රහයා වසරක පමණ කාලයක් මාරු වීම සිදු කරන අතර මෙම වර්ෂ අවසානයේ ඔක්තෝබර් 18 වෙනිදා මාරු වීමට නියමිතයි. ඔහු මාරු වෙන්න හිතන් ඉන්නේ පස්වෙනි භාවයේ සිට හයවෙනි භාවය දක්වා. හයවෙනි භාවයේ කෙටි කාලයක් රැඳී සිට නැවත වක්‍ර වී දෙසැම්බර් 5 වෙනිදා සිට නැවත හයවෙනි රාශිගත වීම මිදී පස්වෙනි රාශියට යාමට නියමිතයි. ඉතින් අපි බලමු කුම්භ ලග්න හිමියන්ගේ මෙම භාවයේ හැසිරීම කෙසේ කුම්භ ලග්න හිමියන්ට බලපායිද කියලා. ගුරු ග්‍රහයා හයවෙනි රාශිගත වීමෙන් උච්ච අවස්ථාවයකට පත් වෙනවා. එම ගුරු ග්‍රහයා හයවෙනි රාශියට රාශිගත වීම නිසා කුම්භ ලග්න හිමියන්ට ඉතා වාසි සැලසෙන බවක් තමයි පෙනී යන්නේ. කුම්භ ලග්න හිමියන්ට මෙම හයවෙනි රාශියට ගුරු ග්‍රහයා ගෝචර වීම නිසා ඔබගේ මෝක්ෂකාමී ග්‍රහයා වන මෙම ගුරු ග්‍රහයාගෙන් ඔබට සියලු ලැබීම් ඉටු කර ගැනීමටත් සියලු අධ්‍යාපන කටයුතු සාර්ථක කර ගැනීමටත් ඔබගේ ගුරු ග්‍රහයා දහවැන්න දකින හෙයින් රැකියා අවස්ථා පුළුල් වීම හා විදේශ ගමන් කටයුතු සාර්ථක කර ගැනීමට හැකි වෙනවා. ඒ අතරම මෙම ගුරු ග්‍රහයා දෙවෙන්න හා එකොළොස්වැන්න අධිපතීන් වෙනවා. එය උච්ච භවනක් තමයි මේ කුම්භ ලග්න හිමියන්. එම උච්චගත වීම පහේ හයේ යන විට උච්ච වීම එම බලය තවත් වැඩි කරනවා. එමගින් ඔබගේ ලැබෙන ආදායම් මුදල වැඩි වෙනවා. ඒ වගේම ඉදිරිය පැහැබර අනාගතයක් සාදා ගැනීම මූලික අඩිතාලම මෙම කාලයේදී සිදු වෙනවා. මෙම ගුරුගේ ක්‍රියාශීලී ගමන් විලාසය නිසා දින 50ක් වැනි කෙටි කාලයක් මෙම හයවෙනි රාශියේ ගෝචර වීම ඉතා වටිනා කාලයක් ඔබට එළඹවීමට ගුරු ග්‍රහයා බලපවත්වනවා. එම නිසා ඔබ දැහැමිව සෙමින් කරන කියන රැකී රක්ෂා නිවැරදිව කරගෙන යාමත් එමගින් ලැබෙන ධාර්මික ධනය පිනට දහමට යොදවා සාර්ථකත්වය සඳහා යොමු කරන ලෙස ඉල්ලා සිටිනවා. කෙසේ වෙතත් කුම්භ ලග්න හිමියන්ට ඉතා සුවිශේෂී අවස්ථාවක් මෙම කාල සීමාව සිදුවන අතර ඔවුන්ගේ සියලුම කටයුතු සාර්ථක කර ගැනීමට මාර්ග පෑදෙනවා. විදේශ ගමන් ලාභ, හදිසි මුදල් ලාභ, ලොතරැයි වාසනා වැනි සියලුම දේ ළඟා කර ගැනීමට කුම්භ ලග්න හිමියන්ට හැකි වෙනවා. ඉතින් මගේ අනිත් ලග්නවලට තියෙන වීඩියෝ ඉදිරියට රැඳගෙන ඉන්නම්. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා ඕල් බටන් එක දාලා මගේ ගේන වීඩියෝ නිතරම ඔබ වෙත ලබා ගැනීමට මහට සහයෝගයක් ලබා දෙන මෙන් කාරුණිකව ඉල්ලා සිටිනවා. ඔබ සැමට තෙරුවන් සරණයි.